මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. ජාතියේ සංනිවේදකයා විශ්වාසය සමග පෙරට. උදෑසන 6යි. මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. මෙන්න ප්‍රවෘත්ති. සංස්කරණය කුමාර ඇලපාත, ප්‍රකාශය ඥානින්ද පෙරේරා. තිරසර සංවර්ධන මෙහෙයුම් කමිටුව අගමැති ප්‍රධානත්වයෙන් රැස් වෙයි. බ්‍රිතාන්‍ය හා ශ්‍රී ලංකාව අතර තාවකාලික ගුවන් තහනම ඉවතට. තවත් කොරෝනා මරණ 13ක්. අගමැති හා විශ්වවිද්‍යාල උපකුලපතිවරුන් අතර හමුවක් ලබන මාස 2 වෙනිදා. සියසිසුන් අන්තවාදී පුහුණුවීම් සඳහා යොමු කළ මද්‍රසා පාසලක විදුහල්පතිවරයෙකු අත්අඩංගුවට. පාතාල ක්‍රියාකාරකම්වල අඩුවක්. කොරෝනා මර්ධන එන්නත ලෝපුරා සාධාරණව බෙදී නොයන බවට ජගත් මහලේකම්වරයාගෙන් චෝදනා. ගුවන් හමුදා පාපැදී සවාරිය ලබන මාස 7 වෙනිදා. මේ ප්‍රවෘත්ති ප්‍රකාශය ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවෙන්. තිරසර සංවර්ධන අරමුණු සඳහා වන මෙහෙයුම් කමිටු සමාරම්භ කර රැස්වීම අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් රැස් වෙයි. අරලියගහ මන්දිරයේ ඊයේ පසුරු පැවති මෙම රැස්වීමේදී අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා විසින් මෙම කමිටු පත් කිරීමේ පසුබිම සහ අරමුණු පැහැදිලි කරන ලදී. තිරසර සංවර්ධන න්‍යාය පත්‍රය අනුව සංවර්ධන අරමුණු 17ක් සහ ඉලක්ක 169කි. 2030 වසර වන විට මෙම අරමුණු කරා යාම වේගවත් කිරීම උදෙසා අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් මෙහෙයුම් කමිටුවක් පත් කර ඇත. ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් පවතින දත්ත විධිමත්ව ඒකරාශී කරමින් ගෝලීය තිරසර සංවර්ධන ඉලක්ක ජය ගැනීමට ඉටු කළ යුතු කාර්යභාරය අමාත්‍යාංශ මට්ටමින් ඉටු කිරීමට අගමැතිවරයාගෙන් මෙහිදී උපදෙස් ලැබිනි. අමාත්‍යවරු, අමාත්‍යාංශ ලේකම්වරු, තිරසර සංවර්ධන සභාවේ අධ්‍යක්ෂ ජනරාල් ඇතුළු නිලධාරීහු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියහ. බ්‍රිතාන්‍යයේ සිට ශ්‍රී ලංකාවට පැමිණීමට පනවා තිබූ තාවකාලික ගුවන් ගමන් තහනම වහාම ක්‍රියාත්මක වන පරිදි ඉවත් කිරීමට තීරණය කළ බව විදේශ කටයුතු අමාත්‍යාංශය නිවේදනය කරයි. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් ඊයේ පැවති සාකච්ඡාවකදී මෙම තීරණයට එළඹ තිබේ. ඒ අනුව දින 14ක නිරෝධායනයට හා PCR පරීක්ෂණවලට යටත්ව බ්‍රිතාන්‍යයේ සිට මෙරටට සංචාරකින්ට පැමිණීමට හැකිවන පරිදි සීමාවන් ලිහිල් කිරීමට සෞඛ්‍ය බලධාරීන් නිර්දේශ කර තිබේ. බ්‍රිතාන්‍යයෙන් හඳුනාගත් නව COVID-19 ප්‍රභේදය සීඝ්‍රයෙන් පැතිරීම හේතුවෙන් පසුගිය දෙසැම්බර් මාස මැද භාගයේ සිට බ්‍රිතාන්‍යයේ සිට මෙරටට පැමිණෙන සියලු ගුවන් ගමන් අත්හිටුවා තිබිනි. දිවුලපිටිය පෑලියගොඩ හා බන්ධනාගාර කොරෝනා පකුරු වලින් වාර්තා වී ඇති සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව 73870ක් දක්වා ඉහළයයි. ඊයේ හඳුනාගනු ලැබූ ආසාදිතයින්ගේ සංඛ්‍යාව 713කි. ඒ සමගම COVID-19 වෛරසය ආසාදනය වී රෝහල්ගතව ප්‍රතිකාර ලැබූ තවත් 747 දෙනෙක් සුවය ලබා ඊයේ රෝහල් වලින් පිටව ගියහ. ඒ අනුව මේ දක්වා සුවය ලැබූ සමස්ත ආසාදිතයින්ගේ සංඛ්‍යාව 71176කි. මෙරට කොරෝනා මරණ සංඛ්‍යාවද ඊයේ දිනේ 422ක් දක්වා ඉහළ ගියේය. සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල්වරයා විසින් මරණ 13ක් තහවුරු කර ඇත. ඔහු නුවරඑළිය ආගරපතන පෑලියගොඩ බෝම්බවල කළුතර නෑගොඩ මග්ගොන උතුරු කළුතර ගම්පොළ පානදුර වැවුඩ සහ නුගේගොඩ යන ප්‍රදේශවල පදිංචිකරුවෝ වෙති. මේ අතර කොරෝනා ප්‍රතිශක්තිකරණ වැඩසටහන සාර්ථකව ක්‍රියාත්මක බව සෞඛ්‍ය අමාත්‍යාංශයේ වසංගත රෝග විද්‍යාංශය පවසයි. ඊයේ වන විට එන්නත ලබාගෙන තිබූ සමස්ත සංඛ්‍යාව 1,96,000 ඉක්මවා තිබිනි. බස්නාහිර පළාත කේන්ද්‍රගතව ස්ථාන 21කදී පුද්ගලයින් 57,000කට ආසන්න පිරිසකට එන්නත ලබා දීම ඊයේ සිදු කෙරිණි. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සහ විශ්වවිද්‍යාල උපකුලපතිවරුන් අතර සාකච්ඡාවක් ලබන මාස 2 වෙනිදා පැවැත්වෙයි.
මේ වසරේ විශ්වවිද්‍යාලවලට බඳවා ගන්නා සිසුන්ගේ සංඛ්‍යාව වැඩි කිරීම නිසා ඊට සමගාමීව විශ්වවිද්‍යාල පද්ධතියේ සිදු යුතු ප්‍රසාරණය පිළිබඳව මෙහිදී අවධානය යොමු කරනු ඇත. පර්යේෂණ උපකරණ, රසායනාගාර පහසුකම් හා ඊට අවශ්‍ය මුදල් සොයා ගැනීම ආදිය පිළිබඳවද මෙහිදී සාකච්ඡා කරන බව විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ සභාපති මහාචාර්ය සම්පත් අමරතුංග මහතා පවසයි. අගමැතිතුමාගේ මූලිකත්වයෙන් මාර්තු මාසේ 2 වෙනිදා සියලුම උපකුලපතිවරුන් රැස්වීමකට සහභාගී වෙනවා. එහිදී විශේෂයෙන්ම මේ විශ්වවිද්‍යාල පද්ධතියේ මේ පුළුල් වීමට අදාළ මූල්‍යමය තත්ත්වය පිළිබඳ සලකා බැලීමට නියමිතයි. සෞඛ්‍ය වෛද්‍ය විද්‍යා ආයතනවල සායනවලට සහභාගී වන සිසුන්ට COVID-19 එන්නත ලබා දීමට කටයුතු කරන්නයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා උපදෙස් දී තිබේ. ඒ සඳහා වෛද්‍ය සිසුන් 5800ක ලැයිස්තුවක් ඉදිරිපත් කර ඇත. පෙබරවාරි මාසයේ අවසන් වීමට පෙර එය ලබා දීමට හැකිවන බව මහාචාර්ය අමරතුංග මහතා වැඩිදුරටත් සඳහන් කරයි. සෞඛ්‍ය අමාත්‍යාංශයේ බලාපොරොත්තු වෙනවා ඊට පස්සේ අවදීන් වලදී දරුවන් විශ්වවිද්‍යාලයට කොටස් වශයෙන් රැගෙන විත් 4 වෙනි අවුරුද්ද 3 වෙනි අවුරුද්ද යනාදී වශයෙන් රැගෙන විත් ඔවුන්ටත් මේ එන්නත ලබා දීමත් ඊට පස්සේ විශ්වවිද්‍යාල පද්ධතිය සම්පූර්ණයෙන්ම සාමාන්‍යකරණයකට භාජනය කිරීමටත් ඒ සඳහා රජයේ විශේෂ අවධානය යොමු වෙලා තියෙනවා. සිය මද්‍රසා පාසලේ දරුවන් අන්තවාදී පුහුණුවීම් කටයුතුවලට යොමු කළ විදුහල්පතිවරයෙකු අත්අඩංගුවට පත්වෙයි. කල්පිටිය පාලවිය ප්‍රදේශයේ පදිංචි අල් සොහයියා මද්‍රසා පාසලේ විදුහල්පති සකීම් මොහමඩ් ඒ අනුව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ විශේෂ පොලිස් කණ්ඩායම් විසින් අත්අඩංගුවට ගෙන ඇත. පාස්කු ප්‍රහාරයට සම්බන්ධ සහරන් ඇතුළු කණ්ඩායමේ කීප දෙනෙකුම මෙම මද්‍රසා පාසලේ ඉගෙනුම ලබන දරුවන්ට අන්තවාදී පුහුණුව ලබා දීමට කටයුතු කර ඇති බව පරීක්ෂණ වලින් අනාවරණ වී තිබේ. මේ අතර පාස්කු ඉරුදින ප්‍රහාරය සම්බන්ධයෙන් අත්අඩංගුවට ගෙන ඇති හිජාස් ඉස්පුල්ලා සැකකරුවෙකු ලෙස නම් කර චෝදනා පහදා දී අධිකරණය හමුවට ඉදිරිපත් කිරීමට නීතිපතිවරයා විසින් පොලිස්පතිවරයාට උපදෙස් දී තිබේ. මේ පිළිබඳව අදහස් දක්වන නීතිපති මාධ්‍ය ප්‍රකාශක නිශාරා ජයරත්න මෙනවිය. දණ්ඩ නීති සංග්‍රහයේ 102 හා 113 ආවන වගන්තිය එනම් කුමන්ත්‍රණය කිරීමේ වරද සහ ත්‍රස්තවාදී වැළැක්වීම පනතේ 2.1 වූ වගන්තිය යටතේ එනම් අන්‍යාකාරී සහසික ක්‍රියා හෝ විවිධ ජනකොටස් නැතහොත් වර්ගීය හෝ ආගමික කණ්ඩායම් අතර ජාතිවාදී අසංහතිය නැතහොත් දුර්චේතනික හෝ එදිරිවාදී හැඟීම් ඇතිවීමට සැලැස්වීම හෝ ඇතිවීමට සැලැස්වීමට අදහස් කිරීම යන වරදවල් සහ සිවිල් හා දේශපාලන අයිතීන් පිළිබඳ අන්තර්ජාතික සම්මුති පනතේ 3.1 වගන්තිය යටතේ එනම් එදිරිවාදිකම් වලට හෝ ප්‍රචණ්ඩ ක්‍රියාවලට යොමු කිරීම සංයුක්ත වන ජාතික වාර්ගික හෝ ආගමික වෛරය සඳහා පෙළඹවීම යන වරදවල් සම්බන්ධයෙන් විශ්වාස කටයුතු තොරතුරු විමර්ශන අනුව අනාවරණය වී ඇති බැවින් හිජාස් හිස්බුල්ලා එම වරදවල් සිදු කිරීම සම්බන්ධයෙන් සැකකරුවෙකු වශයෙන් නම් කර අපරාධ නඩු විධාන සංග්‍රහයේ ප්‍රතිපාදන ප්‍රකාරව ඔහුට එම චෝදනා පහදා දී ප්‍රකාශයක් සටහන් කර මහේස්ත්‍රාත් අධිකරණයේ කරුණු වාර්තා කරමින් ඔහුව අධිකරණය හමුවට ඉදිරිපත් කිරීමට පියවර ගන්නා ලෙසට අද දින ගරු නීතිපතිතුමා විසින් පොලිස්පතිවරයාට උපදෙස් ලබා දෙන ලදී. මේ වන විට දිවයිනේ පාතාල ක්‍රියාකාරකම් අඩු වී ඇති බව අමාත්‍ය සරත් වීරසේකර මහතා පවසයි. පාතාල ක්‍රියාකාරකම් මැඩපැවැත්වීම සඳහා විශේෂ මෙහෙයුම් දැන් ක්‍රියාත්මක බව අමාත්‍යාංශයේ පැවති මාධ්‍ය හමුවකදී අමාත්‍යවරයා සඳහන් කළේය. පොලිස් ස්ථානවලට පහසුකම් දියුණු කෙරේ. ඒ යටතේ නව වාහන ලබා දීමට පියවර ගෙන ඇත. කාන්තාවන් ත්‍රාසාද ග්‍රහණයෙන් මුදා ගැනීම සඳහා අවශ්‍ය ක්‍රියාමාර්ග දැඩි කර ඇති බවත් අදාළ පුද්ගලයින්ට උපරිම දඬුවම් ලබා දීමට පියවර ගන්නා බවත් අමාත්‍යවරයා එහිදී අවධාරණය කළේය. තමාව බ්ලැක්මේල් කරනවා නම් අපි ඔවුන්ගේ අනන්‍යතාවය හෙළිදරව් කරන්නේ. ඒ නිසා අපි ඒ අපරාධකාරයා වහාම අල්ලලා ඔහුට පුළුවන් උපරිම දඬුවම ලබා දෙනවා. ඒකින්ද ඒ වගේ කරන අය ඉන්නවා නම් වහාම අදින්දා නවත්තන්න, දිගටම කරන යනවා නම් කරුණා කරලා කාන්තාවන්ට මම ඊටාම ආදරෙන් ඉල්ලා සිටින්නේ කිසි දෙයකට බය වෙන්නේ නැතුව අපිට කියන්න අපි ඔවුන්ට ඒ සාධාරණ ඉෂ්ට කරනවා. මේ රටේ ඒ දේවල් දෙන්න අපි මහජන ආරක්ෂක අමාත්‍යාංශයට හැටියට අපි කවදාකවත් ඉඩ තියන්නේ නැහැ. ඒ වගේම තමයි 118 කියන දුරකථන අංකයත් අප ශක්තිමත් කරලා තියෙනවා. ඔබ සවන් දෙන මේ ප්‍රවෘත්ති ප්‍රකාශය ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවෙන්.
දරුවගේ අනාගතය ගැන හිත ඉන්නේ නැතුව අවුරුදු 3කින් ඩිග්‍රී එක කම්ප්ලීට් කරවන්න. HDFC Smart Goals ගිණුමක් පටන් ගන්න. අමතන්න 2356යි 888. මෙරට පළමු ඝන අපද්‍රව්‍ය විදුලි බලාගාරය අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් කෙරවලපිටියේදී ඊයේ විවෘත කෙරිණි. දිනකට නාගරික ඝන අපද්‍රව්‍ය ටොන් 600ත් 800ත් ප්‍රමාණයක් මෙහිදී දහනය කිරීමට නියමිතයි. ඒ අනුව දෛනිකව ජාතික විදුලි බල පද්ධතියේ කෙරෙන විදුලි ප්‍රමාණය මෙගාවොට් 10කි. සෞභාගයේ දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශයට අනුකූලව පුනර්ජනනීය බලශක්ති දායකත්වය වර්ධනය මෙමගින් අපේක්ෂා කෙරේ. මෙහිදී අදහස් දැක්වූ ඩලස් අලාපිරුම අමාත්‍යවරයා පැවසුවේ මෙරට පළමු LNG බලාගාරය මාර්තු මාස 5 වෙනිදා කෙරවලපිටියේදී විවෘත වන බවයි. කුඩා සූර්ය බලාගාර 7000ක් මෙරට ස්ථාපනය කිරීමට අමාත්‍ය මණ්ඩල අනුමැතියද ලැබී තිබේ. රණවිරුවන්ට එරෙහිව යුද අපරාධ චෝදනා ගෙනීමට කටයුතු කරන ලද්දේ පැවති යහපාලන රජය විසින් බව පාර්ලිමේන්තු මන්ත්‍රී SP දිසානායක මහතා කියයි. උතුරේ ඇතැම් දේශපාලඥයෝ එහි ජනතාව මුලා කරමින් සිටිති. වත්මන් රජය රටේ ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපිත කොට ඇතැයි මන්ත්‍රීවරයා සඳහන් කළේ කොළඹ ඊයේ පැවති මාධ්‍ය හමුවකදීය. අපේ හමුදා නිලධාරීන්ට රණවිරුවන්ට යුද අපරාධ චෝදනා ගෙනල්ලා මේ මහා අපරාධය කරන්න අවශ්‍යලාගේ යෝජනාවට නැවත පණ දුන්නේ අපේ මංගල සමරවීර හිටපු විදේශාධිපති. ඇයි එතුමා කරේ? එතුමාගේ හීනයක් තියෙනවා UN තනතුරකට යන්න. මේ අතුරුදහන් වෙච්ච අයගේ දෙමව්පියෝ හොඳටම දන්නවා මේ අය මැරුණේ ප්‍රභාකරන්ගේ හමුදාවත්. උඹලට ගෙවල් අරන් දෙන්නම්, උඹලට සල්ලි අරන් දෙන්නම්, උඹලට වන්දි අරන් දෙන්නම් කියලා මේ උතුරේ දේශපාලඥයෝ ඒ අය පාරට ඇදලා ගන්න. සිංහල දෙමළ මුස්ලිම් බර්ග මැලේ ඕන කෙනෙකුට සමානයන් හැටියට ජීවත් වෙන්න පරිසරයක් මේ ලංකාව තුල හදලා පරිපූරක හා අතුරු වෛද්‍ය සේවාවේ තනතුරු සඳහා අභ්‍යාසලාභීන් බදවා ගැනීමේ සම්මුඛ පරීක්ෂණ සහ වයඹ පළාත් අයදුම්කරුවන් සඳහා මේ මාස 20 සහ 21 යන දිනවලදී බදුල්ල හෙදපොහුණු පාසලේ සහ කුරුණෑගල හෙදපොහුණු පාසලේදී පැවැත්වෙයි. මේ පිළිබඳ වැඩි විස්තර www.health.gov.lk වෙබ් අඩවියෙන් ලබාගත හැකිය. ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව දිවයින පුරා වෙහෙර විහාරස්ථානවල සංවිධානය කරන රතන සූත්‍රය සජ්ජායනා කිරීමේ වැඩසටහනේ 114 වැන්න කළුතර වාද්දුව මොරොන්තොඩුව සත්බුදු පුරාණ විහාරස්ථානයේදී අද පැවැත්වෙයි. ඒ පිළිබඳව අදහස් දක්වන විහාරාධිපති අනුරාධපුර දිසාවේ ප්‍රධාන සංඝනායක කමඨා විශාරද පූජ්‍ය පරගස්තොට සුනන්ද නායක ස්වාමින් වහන්සේ. නමෝ ශ්‍රී බුද්ධානං රත්නි කොවිඩ්-19 වසංගතයෙන් රට මුදාගැනීම සහ ශ්‍රී ලංකා ගුවන් සංස්ථාවේ ඔබ සැමට සෙත්පතා නිදුක් නිරෝගී වතා ප්‍රචාරය කරන ලබන මහා කාරුණික සම්මා සම්බුදුරජාණන් වහන්සේ විශාලා මහනුවරදී සත්දිනක් තුළ සත්වාරයක් දේශනා කළ ලඝු ගුරු අකුරු දහසකින් සමන්විත ශ්‍රද්ධාවෙන් ශ්‍රවණය කරන අයට කායික මානසික සුවය ලැබෙන මහානුභාව සම්පන්න රතන සූත්‍ර දේශනාව 114 වෙනි පින්කම රාත්‍රී 6යි සිට වාද්දුව මොරොන්තුඩුව සත්බුදු පුරාණ මහා විහාරස්ථානයේ සිට විසුරුවහන් ලබන බව සජීවී දේශනාවකින් වැඩි ගුණයක් ලැබෙන නිසා ඔබත් නිවසේ සිටම දේශනාව ශ්‍රවණය කර ආශිර්වාද ලබා ගන්නා මෙන් කාරුණික ඉල්ලා සිටිමු. තෙරුවන් සරණයි. රතන සූත්‍රය සජ්ජායනය පස්වරු 6:30 සිට ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ වෙළඳ සේවය සිටි FM සේවය සහ සියලුම ප්‍රාදේශීය සේවා ඔස්සේ ප්‍රචාරය කරේ. ලංකා බැංකුව සහ ඩාලි බට්ලර් සමාගම ඒ සඳහා සංනිවේදන දායකත්වයේ සපයයි. ප්‍රමුඛතම පුවත මීළඟට කොටුව පිටකොටුව රත්මලාන ගල්කිස්ස දෙහිවල මාත්‍ය ඔය මැතින් ඉස්සරහට යන්නකො. මේ මල්ලික් යන්නේ ඉස්සරහට යන්නකෝ. ඉස්සරහටම යන්න කියලා දිරිගන්වන එකේ හැමදාම බස් එකේ යන්නේ නැතුව අවුරුදු 3කින් තමන්ගේම වාහනයක යන්න. HDFC Smart Goals ගිණුමක් පටන් ගන්න. අමතන්න 2356යි 888. මාව ඉස්සරහ HDFC ගාව වසනවලි. HDFC Smart Goals ලොකු ටාගට් පොඩි කාලෙකින්. ප්‍රමුඛතම පුවත ඔබ වෙත ගෙනෙන්නේ සිද්ධාලේප ලක්‍රියාව. කොළඹ වරායේ සිට කොළොන්නාව නිමා සංකීර්ණ දක්වා වූ භූගත තෙල් ප්‍රවාහන නල මාර්ගයේ අනවසරෙන් පදිංචිව සිටි පවුල්වලට නව නිවාස හිමි වෙයි. අදාළ පවුල් 112කට නිවාස ලබා දීම අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් කොළොන්නාව ලංකා ඛනිජ තෙල් සංස්ථා පරිශ්‍රයේදී ඊයේ සිදු කෙරිණි.
වසර 35කට වැඩි කාලයක් පුරා කිලෝමීටර් 6 මාර්ග පමණ දුරකින් යුතු මෙම නල මාර්ගයේ මෙම පවුල් අනවසරයෙන් පදිංචිව සිට ඇත. එම පවුල් වෙනුවෙන් නාගරික සංවර්ධන අධිකාරියට අයත් නිවාස 125ක් තෝරාගෙන තිබේ. මෙහිදී දීඝවාපීය අරුණ අරමුදල සඳහා ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාවේ වෘත්තීය සමිති නියෝජිතයින් විසින් රුපියල් 13,45,000ක මුදලක් අගමැතිතුමා වෙත බාර දෙන ලදී. ප්‍රමුඛතම පුවත ඔබ වෙතගෙන ආවේ සිද්ධාලේප ලක්වියාව. ශක්ති හඬ අවධානය පිණිසයි. ආයුර්වේද ශාස්ත්‍රීය විභාග කඩිනමින් ආරම්භ කරන බව රාජ්‍ය අමාත්‍ය සිසිර ජයකුඩි මහතා පවසයි. ඔහු මේ බව ප්‍රකාශ කළේ දොම්පේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ පැවති ආයුර්වේද සංරක්ෂණ සභා බලගැන්වීමේ වැඩසටහනට එක්වෙමිනි. වසර ගණනාවක් පුරා එම විෂයට අදාළ විභාග නොපැවැත්වීම හේතුවෙන් බොහෝ පිරිසක් අසාධාරණයට ලක්වුව. ආයුර්වේද ශාස්ත්‍රීය විභාගය සඳහා අයදුම්පත් බාර ගැනීම ලබන ඉරිදා අවසන් වෙයි. ලෝක ප්‍රවෘත්ති අනුග්‍රහයි People's Leasing ලීසින් විප්ලවයට ඔබත් එක්වන්න. කිසිදින නොලැබෙන අසම සම ලීසින් වාරික සමගින් අවම පොලියකට විස්තර දැනගන්න ළඟම People's Leasing ශාඛාවකට පිවිසෙන්න. නැත්නම් කතා කරන්න 0112266300. People's Leasing විශ්වාසයේ ප්‍රමුඛයා. නව කොරෝනා වෛරසයට එරෙහි එන්නත ලෝපුරා බෙදා හැරීමේදී අසාධාරණ හා අසමානතා පවතින බවට එක්සත් ජාතීන්ගේ මහලේකම් අන්තෝනියෝ ගුටරෙස් චෝදනා කරයි. ඊයේ පැවති එක්සත් ජාතීන්ගේ ආරක්ෂක මණ්ඩලයේ රැස්වීමකදී ඔහු පෙන්වා දුන්නේ මෙමගින් කොරෝනා මර්ධන වැඩසටහන බරපතල ලෙස සංකීර්ණ වන බවයි. ඔහු පෙන්වා දෙන ආකාරයට සියලුම එන්නත් වලින් සිට 75ක් බෙදී ගොස් ඇත්තේ රටවල් 10ක් අතරයි. එන්නත් එක් මාත්‍රාවක් හෝ ලැබී නැති රටවල් සංඛ්‍යාව 130කට අධිකය. දියුණු වෙමින් පවතින රටවල වෛරසය පැතිරීමට ඉඩ දුනහොත් එය නැවත නැවතත් විකෘති විය හැකි බවට ඔහු අනතුරු අඟවා තිබේ. එලෙස විකෘතිභාවයට පත්වන වෛරසය වඩාත් මාරාන්තක විය හැකි අතර එන්නත් හා රෝග විනිශ්චය ක්‍රමවේදවලට ඵලදායීතාවට තර්ජනයක් විය හැකි බවද ඔහු පෙන්වා දුන්නේය. ඇමරිකා එක්සත් ජනපද අභ්‍යන්තරයේ ඇති ප්‍රධානතම ත්‍රස්තවාදී තර්ජනය සුදු ජාතිවාදීන් බව එරට ජනාධිපති ජෝ බයිඩන් සඳහන් කරයි. සුදු ආධිපත්‍යයේ අනුගාමිකින් හා කුක්ලූක්ස් ක්ලෑන් සමාජිකයින් ඇමරිකා එක්සත් ජනපදයේ සිටින භයානක මිනිසුන් බව ඔහු පෙන්වා දෙයි. තම අධිකරණ අමාත්‍යංශය හා ඒ සිවිල් අයිතිවාසිකම් පිළිබඳ අංශය ඔවුන් කෙරෙහි දැඩි අවධානයෙන් පසුවන බවත් ඔහු අවධාරණය කරයි. නයිජීරියාවේ නයිග පළාතේ පාසලකට කඩා වැදුණු නාදුරන සටන්කරුවෝ කණ්ඩායමක් ඒ සිටි ළමයින් 27 දෙනෙකු පැහැර ගනිති. නයිජීරියානු රජය සෝදිසි මෙහෙයුමක් දියත් කර තිබේ. පාසල්වලට කඩා වැදී ළමයින් පැහැර ගැනීම නයිජීරියාවේ සුලභ දෙයකි. පසුගිය දෙසැම්බර් 11 වෙනිදාද එරට පාසලකට පහර දුන් සන්නද්ධ කණ්ඩායමක් ළමයින් 350 දෙනෙකු පැහැරගත්ත. ඔවුන් සියලු දෙනා නිරුපද්‍රිතව නිදහස් කර ගැනීමට පසුව හැකියාව ලැබිණි. People's Leasing ලීසින් විප්ලවයට ඔබත් එක්වන්න. කිසිදින නොලැබෙන අසම සම ලීසින් වාරික සමගින් අවම පොලියකට විස්තර දැනගන්න ළඟම People's Leasing ශාඛාවකට පිවිසෙන්න. නැත්නම් කතා කරන්න 0112266300. People's Leasing විශ්වාසයේ ප්‍රමුඛයා. සංවර්ධන පුවත් ගම සමග පිළිසඳරත් වැඩ සමග යලි ගමට. ගමේ ජනතාව කියන්නේ විවිධ ආකාරයෙන් මේ රටට වැදගත් වන කොටසක්. අද ග්‍රාමීය ජනතාව මුහුණ දෙන බොහෝ ප්‍රශ්න වලට පිළිතුරු සපයන්නේත් ගමින්ම බිහිවෙච්ච සංකල්පයකින්. ඒ තමයි ගම සමග පිළිසඳර වැඩ සමග යලි ගමට සංකල්පය. හුදෙක් සංකල්පයකට එහාගේ ප්‍රායෝගික වැඩපිළිවෙලක් මේ තුල ගැබ්වී තිබෙනවා. වැඩ සමග යලි ගමට සක්‍රිය කරන්නට වෙහෙසෙන රාජ්‍ය නිලධාරීන් පිළිබඳවද අප අවධානය යොමු කළ යුතුයි. ඔවුන් තමයි මේ යාන්ත්‍රණය නිවැරදි මාර්ගයක් ඔස්සේ ඉදිරියට ගෙන යන්නේ. මේ හම්බන්තොට දිස්ත්‍රික් ලේකම් WH කරුණාරත්න මහතා මේ වන විට ග්‍රාමීය කමිටු හැටියට සියලුම ගම්වල අවශ්‍ය නිලධාරීන් දේශපාලන නායකත්ව සියල්ලම එකතු වෙලා ගමේ අත්‍යවශ්‍ය සේවාවන් සංවර්ධන කටයුතු පිළිබඳව අවශ්‍යතා පෙළගස්සලා ඒ පෙළගැස්වීම් දිස්ත්‍රික් ලේකම් කාර්යාලය දක්වා ඇවිත් තියෙනවා. එම සියලු දේ අපි මේ වන විට දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටු මගින් ග්‍රාමීය කමිටු පිළිබඳව ප්‍රධාන කමිටුව වලට දන්වලා තියෙනවා. ඒකම දරිද්‍රතා තුරන් කිරීමේ කාර්ය සාධන බලකාය වෙත දන්වලා තියෙනවා. ඒකම අපි මේ වැඩසටහන යටතේ
වාරි මාර්ග පද්ධතිය දියුණු කිරීම සඳහා වාරි සෞභාග්‍ය වැඩසටහනත් ආරම්භ කළ දිස්ත්‍රික්කේ කර්මාන්ත වැවිලි කෘෂි කර්මාන්ත පිළිබඳ වගේම අධ්‍යාපන සෞඛ්‍ය ක්‍රීඩාව අවශ්‍ය පෙළ ගැසීම් කරලා මේ වන විට දිස්ත්‍රික් මට්ටමේ වගේම ජාතික මට්ටමේ අමාත්‍යාංශ සමගත් වැඩ කටයුතු කරමින් යනවා. වේගවත් සංවර්ධනයක් සඳහා සෞභාග්‍ය දැක්ම වැඩසටහන යටතේ කියපු වැඩ ගමේදී නැවත ගමට ගිහිල්ලා ඒක කරලා මේ මහ ජනතාවත් එක්ක එකතු වෙලා මහ ජනතාවගේ අවශ්‍යතාවයන්ට මුල් තැන දීලා ක්‍රියාත්මක කරන්න අවශ්‍ය වැඩපිළිවෙල රජයේ සියලුම දිස්ත්‍රික් මට්ටමින් වගේම ප්‍රාදේශීය මට්ටමින් විතරක් නෙමේ ග්‍රාමීය මට්ටමටම ඉයත් කරලා තියෙනවා. මේ සඳහා දේශපාලන නායකත්ව ප්‍රාදේශීය මට්ටමේ සහ ග්‍රාමීය මට්ටමේ රාජ්‍ය නිලධාරීන් සමග එකතු වෙනවා. ඒකම ඉලක්ක කණ්ඩායම හැටියට ඉන්න ග්‍රාමීය මට්ටමේ මේ වරප්‍රසාද ලැබිය යුතු කණ්ඩායමත් ක්‍රියාකාරී කණ්ඩායමක් හැටියට මෙහි එක කොටසක් හැටියටම තමයි යන්නේ. ඒ තුන්ගොල්ලම එකතු වෙලා තමයි මේ වැඩපිළිවෙල ඉදිරියට ගෙනියන්නේ. මේ වැඩපිළිවෙල ඒ කියන්නේ වැඩ සමගයාලි ගමට කියන්නේ රටේ අනාගතය. රටේ අනාගතය කියන්නේ දරුවන්ගේ හෙට දවස. එහෙමනම් දරුවන්ගේ හෙට දවස වෙනුවෙන් අපි ඒකට වැඩ කරමු. වෙනස්ව සිටීමට බිය නොවෙමු. සංවර්ධන පුවත් ගම සමග පිළිසඳරත් වැඩ සමග යලි ගමට. ක්‍රීඩා පුවත්. ශ්‍රී ලංකා ගුවන් හමුදා 70 වන සංවත්සරයට සමගාමීව සංවිධානය කරන ගුවන් හමුදා පාපැදි සවාරිය 2021 ලබන මාස 7 වෙනි දින පැවැත්වෙයි. ශ්‍රී ලංකා ගුවන් හමුදාව හා ශ්‍රී ලංකා පාපැදි සම්මේලනය එක්ව සංවිධානය කරන මෙම පාපැදි සවාරිය මෙවර පැවැත්වෙන්නේ 22 වෙනි වරටයි. මෙරට ප්‍රමුඛ පෙළේ පාපැදි තරගකරුවෝ 150කට අධික සංඛ්‍යාවක් මේ සඳහා සහභාගී වීමට නියමිතයි. පිරිමි පාපැදි තරගය කොළඹ සිට කටුනායක දක්වා පැවැත්වෙන අතර කොළඹ සිට වත්තල දක්වා සාම පාපැදි සවාරිය පැවැත්වෙයි. කාන්තා පාපැදි තරගය ඒකල සිට කටුනායක දක්වා පැවැත්වීමට නියමිතයි. ජයග්‍රාහකයන් සඳහා ත්‍යාග හා තිරින ප්‍රධානෝත්සවය කටුනායක ඊගල්ස් ලැගුන් විවෘත ශාලාවේදී ගුවන් හමුදාපති එයා මාර්ෂල් සුදර්ශන පතිරණ මහතාගේ ප්‍රධානත්වයෙන් එදිනම පස්වරුවේ පැවැත්වෙයි. සුපර් ලීග් පාපන්දු තරඟාවලියේ තරඟ දෙකක් කොළඹ සුගතදාස ක්‍රීඩාංගණයේදී ඊයේ රාත්‍රියේ පැවැත්විනි. කළුතර බ්ලූ ස්ටාර් පිල රෙඩ් ස්ටාර් පිල පරදවා ගෝල 2-0 වශයෙන් ජය වාර්තා කළේ. නිව්යං සහ සීහෝන් සෙන කණ්ඩායම් අතර පැවති තරඟය එක ගෝලය බැගින් ලබා ජය පරාජයකින් තොරව අවසන් විය. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන එන්නේ 2021 වසරේ පළමු ශ්‍රේණියට ඇතුළු වන පුංචි හපනුන්ට ජාතික ඉදිරි කිරීමේ බැංකුවේ හපන් ගිණුමෙන් රුපියල් 1000ක තැන්පතුවක්. ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය ජාතික ඉදිරි කිරීමේ බැංකුව. පැලවත්ත කර්මාන්ත ශාලාවේ මෙම කන්නේ උක් ඇඹරීම රාජ්‍ය අමාත්‍ය ජානක වක්කුපුර මහතාගේ ප්‍රධානත්වයෙන් අද පෙරබරුවේ ආරම්භ වේ. මෙවර ඇඹරීමට අපේක්ෂිත උක් ප්‍රමාණය මෙට්‍රික් ටොන් 5 ලක්ෂයකි. මේ අතර සිවනගල උක් කර්මාන්ත ශාලාවේ උක් ඇඹරීම පසුගිය මාස 18 වෙනිදා ආරම්භ විය. ඒ ඇඹරීමට නියමිත උක් ප්‍රමාණය මෙට්‍රික් ටොන් 3 ලක්ෂයකි. මෙම කර්මාන්ත ශාලා දෙකෙන් දේශීය සීනි අවශ්‍යතාවෙන් 12ක් සපුරා ගැනීමට අපේක්ෂා කෙරේ. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන ආවේ 2021 වසරේ පළමු ශ්‍රේණියට ඇතුළු වන පුංචි හපනුන්ට ජාතික ඉදිරි කිරීමේ බැංකුවේ හපන් ගිණුමෙන් රුපියල් 1000ක තැන්පතුවක්. වැඩි පොලියක් ඉතුරු ගිණුමට 100% රාජ්‍ය ආරක්ෂාව. ශිෂ්‍යත්ව විභාගය සඳහා ආදර්ශ ප්‍රශ්න පත්‍ර කට්ටල් සහ දිවයින පුරා විහිදුණු ශාඛා ජාලය හා තැපැල් උපතැපැල් කාර්යාලය ජාලය මගින් ගනුදෙනු කිරීමේ හැකියාව. ඔබත් අදම ඔබේ සිඟිත්තාගේ අනාගතය වෙනුවෙන් හපන් ගිණුමක් අරඹන්න. කොන්දේසි අදාළ වේ. ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය ජාතික ඉදිරි කිරීමේ බැංකුව. ආර්ථික පුවත් ආවරණය ආසිසිර බෙටි ගන්න පුළුවන් වුණාද? හොඳ වෙලාවට එක ෆාමසියක් නම් ඇරලා තිබුණා. ඒ තරු පෙවුනේ සමහර බේත් වල ගණන් ඇහුවම. කීයද? LOC ක්‍රෙඩිට් කාඩ් එක නොතිබෙන්න මොනවා කරන්නද කියලා හිතා ගන්න බැරි වෙනවා. LOC ෆයිනෑන්ස් ක්‍රෙඩිට් කාඩ් පත ජීවිතේම සපුරාලයි. සූර්ය පැනල බලශක්තිය සැපයීම ලබා ගන්නා පාරිභෝගිකයින්ට සහන පොලියේ ණය ලබා දීමට කොමර්ෂල් බැංකුව ඉදිරිපත් වී සිටී. සිට 4ක පොලි අනුපාතිකට යටත්ව වසර 10ක පියවීමේ කාලයක් සහිතව එම ණය මුදල් ලබාගත හැකිය. ගෘහස්ථ හා ව්‍යාපාරික යන අංශ දෙකටම මෙම ණය ඉල්ලුම් කළ හැකි බව බැංකුවේ ප්‍රධාන මෙහෙයුම් කළමනාකාර හා විධායක අධ්‍යක්ෂ සනත් මනතුංග මහතා පවසයි.
දේශීය බලශක්ති අවශ්‍යතාවයෙන් 20% පමණ සූර්ය පැනල තුලින් පරිසර හිතකාමී ලෙස විදුලිය උත්පාදනය කරන අතරම ලබාගත හැකි අමතර ආදායම හේතුවෙන් මේ සඳහා වැඩි උනන්දුවක් පෙනෙන්නට තිබෙනවා. කොමර්ෂල් බැංකුව ගෘහාශ්‍රිත හා වාණිජ්‍ය සූර්ය පැනල පුනර්ජනනීය ව්‍යාපෘති සඳහා ඍජුවම දායකත්වයක් ලබා දෙමින් ශ්‍රී ලංකා රජය හා ආසියානු සංවර්ධන බැංකුව ඒකාබද්ධව හඳුන්වා දෙනු ලැබූ සහන පොලි ණය යෝජනා ක්‍රමය මේ වන විට ඉතාම සාර්ථකව ක්‍රියාත්මක වෙනවා. දැනට මෙගාවොට් 6ක පමණ ධාරිතාවක් ජාතික විදුලි බල පද්ධතියට එකතු කිරීමට සහන පොලි ණය යෝජනා ක්‍රමය යටතේ අපට හැකියාව ලැබී තිබෙනවා. උපරිම කිලෝවට් 50ක ධාරිතාවකට යටත්ව සූර්ය පැනල විදුලි බල උත්පාදන ව්‍යාපෘති සඳහා අවශ්‍ය මූල්‍ය පහසුකම් කොමර්ෂල් බැංකුව සලසා දී තිබෙනවා. ඔන්න ඩොක්ටර් කිව්වද තාත්තට ගෙදර යන්න පුළුවන් කියලා. දුවලට මම නිසා හරි කරදරයක් නේද උනේ. කසුන්ගේ LOLC ක්‍රෙඩිට් කාඩ් එක තිබුණ නිසා කිසි ප්‍රශ්නයක් උනේ නැහැ. තාත්තා සමීප වෙච්ච එකනේ අපේ සතුට. LOLC ෆයිනෑන්ස් ක්‍රෙඩිට් කාඩ් පත ජීවිතේම සපුරාලයි. කාලගුණ වාර්තාව. සබරගමුව මධ්‍යම ඌව සහ දකුණු පළාත්වල සවස් කාලයේදී හෝ රාත්‍රී කාලයේදී ස්ථාන කිහිපයක වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවන බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කරයි. සබරගමුව පළාතේ ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් ඇතැම් ස්ථානවලට මිලිමීටර් 50ක පමණ තද වැසි ඇතිවිය හැකිය. දිවයිනේ සෙසු ප්‍රදේශවලට වැසි රහිත කාලගුණ තත්ත්වයක් පවතී. උදෑසන ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශයේ සිරස්තල දැන් මෙන්න යලිත්. තිරසර සංවර්ධන මෙහුම් කමිටුව අගමැති ප්‍රධානත්වයෙන් රැස් වෙයි. බ්‍රිතාන්‍ය හා ශ්‍රී ලංකාව අතර තාවකාලික ගුවන් තහනම ඉවතට. තවත් කොරෝනා මරණ 13ක්. අගමැති හා විශ්වවිද්‍යාල උපකුලපතිවරුන් අතර හමුවක් ලබන මාස 2 වෙනිදා. සියසිසුන් අන්තවාදී පුහුණුවීම් සඳහා යොමු කළ මද්‍රසා පාසලක විදුහල්පතිවරයෙකු අත්අඩංගුවට. පාතාල ක්‍රියාකාරකම්වල අඩුවක්. කොරෝනා මර්ධන එන්නත ලෝපුරා සාධාරණව බෙදී නොයන බවට ජගත් මහලේකම්වරයාගෙන් චෝදනා. ගුවන් හමුදා පාපෙදි සවාරිය ලබන මාස 7 වෙනිදා. උදෑසන ප්‍රධාන ප්‍රවෘත්තියින් සමාප්තයි. අපගේ මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය දහවල් 12:45ට.